ඔයාලට. අපි අද බලමුද අද දවසට මොනවද ඔයාලට ටැරෝ වලින් කියන පණිවිඩ කියලා. මේ දකින දවසේ ඉඳලා හැම වීඩියෝ එකක්ම මං දාන දකින දවසේ ඉඳලා ඔයාලට වැඩ කරන්න හිතලා විශ් කරලා දාන්නේ. බලමු අද දවසේ පණිවිඩය මොකද්ද කියලා. මේක පොදු රීඩින් එකක් නිසා ඔයගොල්ලෝ හිතාගෙන ඉන්න දේ හිතාගෙන ඉන්න වෙලාවට ඒක දකිනකොට ඒක අදාළ කරගෙන බලන්න. ඔව්, අද දවසට විශ්වයෙන් කියනවා ඔයාලට සතුටින් ඉන්න පුළුවන් කියලා. විශේෂයෙන් පවුල් ජීවිත ගත කරන කට්ටියට, ෆැමිලි තියෙන කට්ටියට, බබාලා එක්ක වයිෆ්ලා හස්බන්ඩ්ලා ඔයාලට සතුටින් ඉන්න පුළුවන් කියලා තමයි විශ්වයෙන් අද කියන්නේ. එහෙනම් අපි බලමු. ඒන්ජල් කාඩ් වලින් ඔයාලට මොනවද අද දෙන මැසේජ් එක කියලා. ඒන්ජල් කාඩ් වලින් දෙනවා. ඔයාගේ ඒන්ජල් එහෙම නැත්නම් ඔයාගේ ඉෂ්ට දේවතාවුන් කියනවා ඔයාලට අද දවස කම්ෆර්ට්. ටැරෝ වලින් කියනවා සතුට ලැබෙනවා, පවුලේ සමගිය හැමදේම පවුලට අදාළ වගේම ඒක ඔයාගේ වෙන ඒවටත් අදාළ කරගන්න පුළුවන්. විශේෂයෙන් පවුල් ජීවිතය ගැන හිත හිත හිටපු කට්ටියට සතුට තියෙනවා කියලා ඒකෙන් කියනවා. මේකෙන් කියනවා සුව පහසුව, කම්ෆර්ට් එක. ඔයාට හොඳ සුව පහසු හැම අතින්ම, පීඩා නැති, කරදර නැති හොඳ දවසක් කියලා තමයි ඔයාගේ ඉෂ්ට දේවතාවුන් කියන්නේ. එහෙනම්, මගේ මේ චැනල් එක ඔයගොල්ලෝ ෆලෝ කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලට ගොඩක් ස්තුතියි. ගිහින් එන්නම්. ඔයාලට සුබම සුබ දවසක් වේවා..